මහනුවර ඓතිහාසික ශ්‍රී දළදා මාලිගාවේ වාර්ෂික ඇසළ පෙරහැර මංගල්‍යයේ අවසන් රන්දෝලි පෙරහර අද වීදි සංචාරය කිරීමට නියමිතයි. ඒ රාත්‍රියේ සිව්වෙනි රන්දෝලි පෙරහර වීදි සංචාරය කෙරුණා. රාත්‍රි වීදි සංචාරය කෙරුණු සිව්වෙනි රන්දෝලි පෙරහර නැරඹීමට විශාල පිරිසක් එක්ව සිටියා. දළදා මාලිගාවේ ප්‍රධාන වහල් කඩෙන් නික්මවන පෙරහැර දළදා වීදිය ඔස්සේ යටිනුවර වීදියටත් යටිනුවර වීදියෙන් කන්ද වීදියටත් DSN නායක වීදියට ප්‍රවේශත වී නැවත රජ වීදිය කරා පැමිණ රජ වීදියෙන් ඉහළට පෙරහැර ගමන් කොට වාහල් කඩින් ගෙවදීමෙන් අද දිනේදී අවසාන රන්දෝලි පෙරහැර වීදි සංචාරය කිරීමට නියමිත වෙනවා. සිව්මා දේවාලයන්හි දිය කැපීමේ මංගල්‍යය සඳහා ගැටබේ තොටට ගමන් කරලා හෙට දිනේ අලුයම දිය කැපීමේ මංගල්‍යය සිදු වෙනවා. දිය කැපීමෙන් අනතුරුව දිවා පෙරහැර පවත්වා ගෙවදීමෙන් මෙවර ඇසළ පෙරහැර මංගල්‍යය නිමා වීමට නියමිතයි. ඒ වගේම හෙට දිනේදී පෙරහැර අවසන් වූයින් පසුව පෙරහැර සාර්ථකව පැවැත්වූ වග සඳහා පෙරහැර සංදේශය අධිකරු ජනාධිපතිතුමන් වෙත ජනාධිපති මන්දිරයේ පිළිගැන්වීමට නියමිත වෙනවා. මේ අතර මහනුවර ශ්‍රී දළදා මාලිගාවේ ඇසළ පෙරහර මංගල්‍ය වෙනුවෙන් විශේෂ ආරක්ෂක වැඩපිළිවෙළක් හා රථවාහන සැලැස්ම ක්‍රියාත්මක වනවා. පොලිසිය පැවසුවේ සඳහා පොලිස් නිලධාරීන් 6000කට ආසන්න පිරිසක් රාජකාරී යොදවා ඇති බවයි. පෙරහර පැවැත්වෙන කාල සීමාව තුළ රථවාහන ගහල් කිරීමේ ස්ථාන නවයක් හඳුන්වා දී තිබෙනවා. මේ අතර පෙරහර මංගල්‍ය වෙනුවෙන් මෙවරත් විශේෂ ප්‍රවාහන සේවා ක්‍රියාත්මක වනවා. ලංකා ගමනාගමන මණ්ඩලයේ පැවසුවේ සඳහා බස් රථ 550කට වැඩි සංඛ්‍යාවක් යොදවා ඇති බවයි. අදත් කොටුව නවලපිටිය හා මාතලේ සිට මහනුවර දක්වා අමතර දුම්රියක් ධාවනයට කර ඇතැයි දුම්රිය දෙපාර්තමේන්තුව සඳහන් කළා.